තයාලුනේ soft geek වලින් කියන තවත් වීඩියෝ අද ඔයගොල්ලෝ ඉස්සරලා ඉන්නේ. අද ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ කොහොමද YouTube ඔයාලා දාලා තියෙන YouTube එකේ වීඩියෝ එක පොද කරගන්නේ කියලා. වීඩියෝ එකේ කැමති පැත්තක් අරගෙන පොද කරගන්නේ. ඒකට මේ software එකක්වත් app එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක කරන්න ඒකට YouTube එකෙන් තමයි දීලා තියෙන්නේ. ඔයාලා කොහොමද දැන් ඔයාලා ඒක කරන් කොහොමද ඕපන් කරගන්න. තොරේ YouTube එකට යන්න www.youtube.com කියලා සර්ච් කරගෙන දැන් ඔයාලගේ YouTube studio එකට යන කම්පියුටරෙන් තමයි කරන්නේ. lazy YouTube studio එකට යන්න. studio එකට ගිහින් දැන් පාරකට එකක් කියනවා කියලා. මේ සබ්ටයිටල්ස් කියලා එකක් තියෙනවා. ඒක කරන්න. ඊට පස්සේ ඔයාලා YouTube එකෙන් දාලා තියෙන වීඩියෝ එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට බ්ලර් කරගන්න ඕනේ වීඩියෝ එක තෝරගන්න. මේ තෝරගන්නවා. ඊට පස්සේ මේ තියෙන edit කියලා edit එකට යන්න. edit එකෙන් ඕනනම් සින්දුවක් උනත් දාන්න පුළුවන්. මේක ටිකක් ඇක්ටිවිටියක් පේනවා මේ වගේ එකක්. ඒක කියන බ්ලර් කියලා අන්න ඒකේ ස්ක්‍රීන් දීලා කස්ටම් බ්ලර් කියන එක දෙන්න. කස්ටම් බ්ලර් කියන එකෙන් ඕව දෙන්න. ඕව එකෙන් රවුමක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැමති නම් මේක කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති තරම් මේක ලොක් කරගන්න පුළුවන්. ලොක් කරගෙන මේක ටිකක් යටියක් තියෙනවා. track object කියලා අන්න ඒක දෙන්න. ඒක දුන්නම තමයි ඒ විදිහේ channel එක වෙන්නේ. ඒකේ හත් මෙහාට යන්නේ x option එකෙන් මේ වෙන්නේ. ඒක දැනම තියෙනවා මෙයා තෝ මේකෙන් වෙන්නේ මේ හැම තැනටම යනවා. ඊට පස්සේ save දෙන්න තියෙන්නේ. save දුන්නාට පස්සේ මේ message එකක් එනවා. මේකෙන් save දෙන්න. අද දැන් වෙලා තියෙන්නේ අනිත් ටැබ් එකක් ඕපන් කරගන්න. Grammarly can help you write quickly and confidently, so you never have to slow down at work. Stay on top of emails, documents, I
පස්සේ ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා මේක වෙලා තමයි තියෙන්නේ. දැන් යාළුවනේ තාමත් අපේ channel එක subscribe කරන්න. දැන් subscribe කරන්න. ඒ වීඩියෝ එක ඉතරයි. නැත්නම්